දවසක් හැමෝටම මම මේ අද විශේෂ වීඩියෝ එකක් කරගෙන ආවා. දැන් ඊයේ මම ඔයාලට Fibonacci tool එක යූස් කරන්න හැටි කිව්වා. දෙවෙනි වීඩියෝ විදිහට. ඒත් අද මම මේකේ එක්සැම්පල් එකක් මට නිකන් පැහැදිලිව දකින්න පුළුවන් එක්සැම්පල් එකක් තිබ්බ එක මම මේ අද මේක නිකන් ඔයාලට අප්ඩේට් එකක් වගේ දුන්නේ. ගෙනාවේ. අපි බලමු මේ REN coin එක අද ලොකු ගේන් එකක් ගත්ත coin එක. මේක ඔයාලා නිකන් බලන්න 4 hour chart එක දාගෙන මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. අපි 4 hour chart එක දාලා බලුවොත් මෙයාගේ මම මේක මොකක් අයින් කරගන්න. පැහැදිලිව ඔයාලට දකින්න පුළුවන් මේන මේකේ මෙහෙම දෙයක්. දැන් අපි හිතමු දැන් මම ඒ කිව්වා දැන් අපි හිතමු මෙන්න මෙතෙන්ට විතරයි අපි දන්නේ මේක ඇනලයිස් කරන්න කලින් අපි chart එක දකින්නේ මෙන්න මේ හරියද. හරිද මේ ස්විං ලෝ එකක් හැදිලා තියෙනවා මෙතන. මෙතන chart එක දකින්න. හරිද? ඊට පස්සේ අපි නිකන් මේකට නිකන් හිතන්න Fibonacci tool එක යූස් කරනවා. දැන් මෙතන මේ හයි එකේ ඉඳලා මේ ලෝ එකට යන්න. අපි ඔන්න මේ හයි එකේ හරියටම coordinates වල මේ coordinates ගත්තොත් හයි එකේ ඉන්නේ 2404. 0.27. coordinates මෙතන දෙන්න පුළුවන් හරියට setting වලින් හරිම ගාන දෙන්න පුළුවන් 0.24 දුන්නා. හරි. ඊළඟට මෙතන coordinates හරියට දුන්නොත් එතන අපි ගත්තොත් ලෝ එක තියෙනවා 0.10910. 109.10. හරි. අපිට ඕන නම් මේකේ මෙන්න මේක golden pocket එක නම් මේකෙන් අපිට මාක් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඕන නම් මේ levels ඕන නම් මාක් කරන්න. උඩ level ඕන නම් මාක් කරගන්නවා. අපි මෙන්න මේ level මාක් කරගමු එක. පෝහව එක ගත්තේ බලන්න. හරි. දැන් ඔයාලට පේනවා දැන් අපි chart එක මෙතනින් දකින්නේ. ඊට පස්සේ ඇනලයිස් කරන්න. මෙතනින් මෙහාට අපි දන්නේ නැහැ chart එක හැදිලා නැහැ කියලා හිතන්න. ඊට පස්සේ අපි ඔන්න මේ levels හරියටම ගමු. 139 යනවා. 139යි 99. මේ level 159යි 10. මෙන්න හරීම levels ඕනනම් දෙන්න පුළුවන් මේකේ. 174යි 55.
ගෝල්ඩන් පොකට් එක දැන් කොහොමද හරි ඊට පස්සේ අපි මේ ෆිබොනාචි මේ ලෙවල් එක තුන මාක් කරගන්න 109 10 ආයක මාක් කරන්නේ හරි ඊට පස්සේ දැන් මේක අයින් කරමු ඊළඟට එතනින් අපි එක්ස්ටෙන්ෂන් එක ගමු අරගෙන අපි එක්ස්ටෙන්ෂන් එක ගන්න කලින් ඕනනම් මෙහෙම බලන්න පොඩි දෙයක් දැන් අපි දැන් මේ chart එක බලාගෙන ගියාම ඔන්න මේ levels වලින් බලන්න ප්‍රෙඩික්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ level එකට ඇවිල්ලා තියෙනවා අපි රිට්‍රේස්මන්ට් එක ඕන මෙතනදී දාන්නත් පුළුවන් අපි තුමු මෙන්න මෙතනදී දානවා කියලා මෙතනදී දැම්මොත් රිට්‍රේස්මන්ට් එක මෙවන් Fibonacci level එකකට හරියටම ඇවිල්ලා තියෙනවා මෙතන අපි නිකන් මේක අයින් කරලා බලුවොත් Fibonacci අයින් කරමු මෙහෙම බලන්න මෙයා රීටෙස්ටෙන්ට් ඇවිල්ලා තියෙන පොට් එක මොකද හිතෙන්නේ කොහොමද මෙන්න මෙහෙම සිද්ධියක් තියෙනවා Fibonacci වල කලින් අපිට සෑහෙන දුරකට මේ ප්‍රෙඩික්ෂන් එකක් කරන්න පුළුවන් මට්ටමක් තියෙනවා මම හිතනවා මේක වලට තේරෙන්නේ නැති කියලා කොහොමද මේක යූස් කරේ කියලා දැන් බලන්න මෙයාගේ මේ මෙයා ආයේ රිජෙක්ෂන් එකක් ආවේ මෙන්න මේ ලෙවල් එකෙන් හරියට මෙන්න එහෙම දෙයක් තියෙනවා දැන් මෙතන කලින් මේ පොයින්ට් එක ගන්න පුළුවන් මම මේ දැන් කලින් මෙතනින් එහානේ ඇඳලා බැලුවේ දැන් බලපුවම හරියටම මේක එනවා මෙතෙන්ට
අන්න ඒ වගේ දෙයක් තියෙනවා මේ Fibonacci එකේ. Fibonacci tool එක විතරයි මම මේ යූස් කරේ. මේකෙන් විතරක් එන්ට්‍රි ගන්න නැහැ. සාමාන්‍යයෙන් මෙන්න මේව දෙයක් තියෙනවා. ඔයාලා නිකන් බලන්න. මම දැන් මේ කියලා මේක යූස් කරන දේ කිව්වා. ඒ විදිහට යූස් කරලා බලන්න මොකද වෙන්නේ කියලා. එහෙම දාලා බලන්න කොයින් වලට ඔයාලට නිකන් මේක හරියනවා වගේ තේරෙනවා නම් එන්ට්‍රි එක අරගෙන බලන්න. ඉතින්ලා ඔයාලා සාමාන්‍යයෙන් මේක දාලා කොයින් එක දාලා බලන්න මේක හරියනවද කියලා. අපිට ඕන නම් මේකේ දැන් මේ විදිහට කරලා බලන්න පුළුවන් නේ මට. ඒ කියන්නේ අපි ඉස්සර දැන් පරණ chart එකක් කරගෙන ඉස්සරහ ටික නෑ කියලා හිතන එතන ඉඳලා බලන්න කොහොමද මේක support resistance හරියට එන්නේ කියලා. හොඳයි. මේක එකපාරට දැකපුවාම නිකන් ඔයාලට වීඩියෝ එකක් ගේන්නෙත් නෑ ඒක ගෙනා. එහෙනම් ආයේ ඊළඟ වීඩියෝ එකකින් හමු.